හායි. ඉතින් අපි vitamin C jelly mask Yoghurt එක ගාලා බලමු නේද? ඉතින් ඇත්තටම හොඳ රිසල්ට් එකක් ලැබෙනවා. බලන්නකෝ ඔයාලත් ගාලා වෙනස. ඇත්තටම විටමින් C ජෙලි මාස්ක් එකෙන් හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන් ළමයි. මොකද අවුවට පිළිස්සුම් ගතිය, ඔය ගොඩාක් තද කළු ලප වගේ තියෙන ඒවත් කාලයක් යනකොට අයින් කරගන්න පුළුවන්. ඒවා නම් දවසින් දෙකෙන් අයින් වෙන්නේ නෑ. ඉතින් පළමු දිනේම හොඳ රිසල්ට් එකක් බලා ගන්න පුළුවන්. මූණ හරිම දිලිසෙන පැහැපත් ගතියක් බලා ගන්න පුළුවන් ඔයාලට. ඉතින් ඔයාලත් ට්‍රයි කරලා බලන්නකෝ. ඉතින් බලමු කොහොමද රිසල්ට් කියලා. ඉතින් කිසිම ෆිල්ටර් එකක් නැතුව ඔය නැචරල් කැම් එකෙන් තමයි. ඉතින් ඔයාලත් ට්‍රයි කරලා බලන්න.